ප්‍රනිර්ෂ අපිට කියන්න ඔයා වැඩියෙන් මාස ඔයාගේ ෆොටෝ එක මොකද්ද අපිට ෆොටෝ එක පෙන්වන්න නැහැ. නමුත් කොයි කාලේ කොහොම ගත්ත එකද පොඩි කාලේ ෆොටෝස් අතරින් ඔයා කැමති පොඩි කාලේ. පොඩි කාලේ මං සෙල්ලම් කරද්දී අර පවුඩ තියන්නේ ඒ පවුඩ බිමට දාලා ඒව මූණේ ගහගෙන ෆුල් බඩීම පවුඩ දාගෙන එහෙම සෙල්ලම් කරපු ෆොටෝ එකක් තියෙනවා චූටි කාලේ ගත්ත එකක්. ඒකට මං ගොඩක් ආසයි. ආසයි. ඒක බලන්න බෑ. එහෙනම් ඒක බලමු. මාව දන්නවනේ ඉතින් මගේ චැට් ෂෝ ඉතිහාසෙ ඉඳන් මේ ඉන්නවනේ. ඔව්. ෆැලන් මොකද්ද පොඩි කාලේ ආසම ෆොටෝ එක? පොඩි කාලේ ආස ෆොටෝ ගොඩක් තියෙනවා ඒ වගේ. හ්ම්. එක එක ඒවා තියෙනවා එක එක පිස්සු වගේ ෆොටෝස්. එක එක විදියට හිටපුවා. දමිත්‍රට එහෙම මතක් වෙනවද? මගේ අයියා තියෙනවා මේ අර ඉස්සර පොඩි කාලේ තිබ්බේ දැනුත් තියෙනවා කැප් එකට අර එහෙම කොණ්ඩ දෙකක් ඉන්නලා. ඔව් ඔව්. ඔව් ඒ ඒක දාගෙන එහෙම උඩ බලාගෙන ඉන්නවා. ඉන්නවා. එතකොට වාට කොණ්ඩ නැද්ද එච්චර දිගට? නෑ. ෂෝට් එක. ඔයාගේ? මගේ තරකේ මොමගේ එක එක ලස්සන ෆොටෝස් තියෙනවා. පොඩි කාලේ අවුරුදු 4 දී විතර මේ මට මේ ඩාන්සින් කොස්ටියුම් ඇඳුවාම අර කියනනේ ආව කැමති විදිහට ඉන්න කියලා. එතකොට තිනවා මම හොඳට ඇස් ලොකු කරලා මෙහෙ බලන් ඉන්නවා මෙහෙම කර කර. ඒ හරි ලස්සනයි ඉතින් අර පොඩි කාලේ. ලීලම තිනම් පිටිපස්සේ මේ 4 වයස කියලා. ඒජ් 4 කියලා ලීලා තිනවා. හරි ලස්සනයි ඉතින් මෙහෙම කරගෙන ඉන්නේ නිකන්. ඒක ඒක ඇක්සන්ට් වල තිනවා. ඒවයි ගොඩක් ඒවා තිනවා ඉතින්. තිනවා ඔයා? මගේත් ඒ වගේ පොඩි කාලේ මෙහෙම පොඩි කාලේ ඉතින් ගොඩාක් ෆොටෝස් නැහැ ඒ කාලේ නැහැනේ දැන් වගේ. එකක් තියෙනවා මම අර චූටි ඇඳුමක් ඇඳගෙන ඉස්සරහා හිටගෙන ඉන්නවා මේ ගේ ඉස්සරහා ලයි මම පොඩි කාලේ හැම වෙලාවම අඬනවලු මම දැන අපේ අම්මි තමයි කියන්නේ ඒකේ තර මොන රතු වෙලා රාඬපු ගමන් ඉන්නේ ෆොටෝ එකේ කියන්නේ මගේ ටිපිකල් ලුක් එක ලුක් එක ඔයා පොඩි කාලේ ආසම ෆොටෝ එක මොකද්ද මට අය ෆොටෝ ගොඩක් තිනවා තාත්ති ෆොටෝග්‍රාෆර් කෙනෙක් නිසා තාත්ති ආසම ෆොටෝ එක තමයි මේ මං අවුරුදු 4 දී විතර මුහුද ළඟ අර මේ තියෙන්නේ අර නිකන් ගල් කොට මේ මේ මොනවාද ගස් කොටන් වගේ තියෙන මං කියලා තිනවා තාත්තිට තාත්ති මාව මෙතන ෆොටෝ එකක් ගන්න කියලා මේ මං හරිම දුක විදියට මෙහෙම මුහුද දිහා බලාගෙන ගත්ත ෆොටෝ එකක් ඒ කියන්නේ අවුරුදු 4යි මට එන්න පෝස්ට් එකක් දීලා කහ පාටයි කළු පාටයි නිකන් කැලි කැලි වගේ ගවුමක් මට මතක විදියට කර්ලි හැයා මගේ හොඳටම හරි දුක පාටින් මෙහෙම කරලා එන්න මමම කියලා ඒක ගන්න කියලා තාත්තිගේ ආසම ෆොටෝ එක ඒක තමයි ගෑනු ළමයි මහයක් ඉන්න වෙලාවක ෆීමේල් ආටිස්ට් ළම හයක් ඉන්න වෙලාවක බලන්න මේ ෆොටෝ එකේ ඉන්න එක්කෙනව අඳුරනවද කියලා ඒ තව චූටි කාලේ ඒ තවත් චූටි ඕ මයි ගෝඩ් අයියෝ ඒව පෙන්නන්නේ අප්පා ෂෝයි ෂෝයි බණ්ඩියනේ ආ ස්වීට් අනේ කොහොමද බණ්ඩියද ලොකු ප්‍රශ්න අපේ ගෙවල් වල තියෙනවා